ආයුබෝවන් සුබදෑසනක්. අඳින විට හොඳ වර්ණවත් ඇඳුම් අඳින්න. ඔබට දීප්තිමත් ඉතාමත්ම ප්‍රසන්න වර්ණ අඳින්න ඒ ඇඳුමත් එක්කම ඔබේ සිතේ තියෙන ස්වභාවික සතුට වැඩි වෙනවා. කනස්සලු ස්වභාවය ඔබ මගහැර දාලා යනවා. ඇඳුමක් හැමතිස්සෙම ආයෝජනයක්. ඒ ආයෝජනයක් කියලා කියන්නේ ඔබට අනිත් අයව සතුටු කරන්න, අනිත් අය අතර ඔබට පිළිගැනීමක් ලබන්න, අනිත් අයගේ ගෞරවය ආදරය ලබන්න ඔබේ ඇඳුම හරියට වටිනවා. ඒ හින්දා ඇඳුම් කියලා කියන්නේ අල්පේච්ඡ වෙන්න ඕනේ. හැබැයි ඒක වර්ණයෙන් පුරවන්න, ලස්සන වර්ණයෙන් පුරවන්න. මේ ලෝකේ ලස්සන කරන්න පුළුවන් අපි ලස්සන වුණාමයි. අපි ලස්සන වෙන්න ලස්සන අපි කරා ආකර්ෂණය වෙනවා. අවලස්සන අපෙන් ඈතට යනවා. අද හොඳ වර්ණවත් විදිහට ඇඳගෙන යන්න පුළුවන් ලස්සනම වටිනාම දවස වේවා. Turning Point